හරි ළමයි, ඉතින් මේ තියෙන්නේ මම මේ ලංකාවට කරන Facebook page දෙකක්. හරි, මම මේ පළවෙනි එක පෙන්වන්නේ, ඊළඟ එක next පෙන්වන්නම්. ඒතර ඔයාලට පේනවා දැන් මේකේ 1 month එකේ එක් ලක්ෂ දහදහක views ඇවිල්ලා තියෙනවා. එතකොට මෙහෙමයි දැන් මිලියන ගාණක් මේක නම් ගියේ නෑ. හැබැයි මම ඊළඟට පෙන්වන එකේ ලක්ෂ ගාණක් views යන්නේ නැති මේ මාසේ. හැබැයි ඒ කලින් මිලියන ගාණක් තිබ්බ. මම වැඩිය ඒකට ෆලෝ කරේ නැහැ ගිය ටිකේ පේජ් එක. මේක නම් ෆලෝස්ලා දෙදාස් අටසීයක් දැන් ඉන්නවා. තාම මම මොනිටයිසේෂන් ඇවිල්ලා නැහැ. මම කියන්නේ මේ දැන් මොනිටයිසේෂන් වලට අමතරව දැන් තමන්ගේ බ්‍රෑන්ඩ් එකක් ග්‍රෝ අප් කරගෙන යනවා නම් ළමයි. හරිද? මොකක් හරි හිතන්නකෝ බඩුවක් සෙල් කරන්න, එහෙම නැත්නම් ඔයාගේ ප්‍රොඩක්ට් එකක් මොකක් හරි ඔන්ලයින් කෝස් එකක් වේවා, ඔයා ගුරුවරයෙක් නම්, රයිට්, මේකේ තියෙන ඔපචුනිටි එක මම කියන්නේ. දැන් ඔන්ලයින් කෝස් එකක් එහෙම අපිට සෙල් කරගන්න පුළුවන්. දැන් ලංකාවේ ඔඩියන්ස් එකකට ගොඩක් අය කියනවා වැඩක් නෑ, ඇඩ් රෙවෙනියු අඩුයි. ඇත්ත. දැන් ඇඩ් රෙවෙනියු එක අඩුයි. හැබැයි දැන් මෙතනින් එළිය දෙන ඔපචුනිටි එක ගොඩක් කට්ටිය කතා කරන්නේ නෑනේ. හරිද? තේරෙනවද? එතකොට මම ඒ ඔපචුනිටි එක දැක්කා. දැන් ලංකාවේ වුණත් මට ඒ කියන්නේ ලොකු ක්‍රවුඩ් එකක් ඉන්න චැනල් තියෙනවනේ. ඔයගොල්ලන් දන්නවනේ. දැන් මට තියෙන චැනල්ස් ප්‍රමාණය සමහරක් අය මේ දන්නවා මොනවද ඒ චැනල් කියලා. එතකොට ඒ හරහා මට ඒ කියන්නේ ඇඩ් රෙවෙනියු එක ඇත්තටම සීමිතයි. සීමිතයි කියන්නේ සමහරක් වෙලාවට හරිම පොඩි ප්‍රමාණයක් එන්නේ. හැබැයි මම ඒ කියන්නේ ඒකෙන් එහාට, හරිද, චැනල් එකකින් එළියෙන්, චැනල් එකට එහා එළියෙන් මම ඒකට ආදායම් මාර්ගය වටපිටාව හදාගෙන තියෙනවා. හරි. එතකොට කෙනෙක්ට හිතන්න පුළුවන් ලංකාවට YouTube channel එකක් සහ Facebook channel page එකක් කරන එක වැඩක් නෑ කියලා. හැබැයි එහෙම නෙමෙයි. හරිද? මම කියන්නේ මේක ලොකු ඔපචුනිටි එකක් තියෙනවා. හරිද? එතකොට දැන් මම අයිඩියාස් ටිකක් දෙන්නම් ලංකාවේ ටාගට් කරලා මේ Facebook page එකට. ඉතින් ඒක try කරන්න ළමයි. හරිද? නිකන් ඉන්න එක try කරන්න. මොකද මේ පේජ් වලට මාස තුන හතරක් ඇති. හරිද? එකක 4000ක් තියෙනවා. දැන් මේකේ නම් ඇත්තටම දෙදාස් අටසියයි තියෙන්නේ. මේ gift එක මගේ YouTube channel එකට related වෙච්ච එක. එතකොට මේ ලෝ වටා කියන එකට මම හිතන්නේ දැන් ඊයේම ෆලෝස්ලා දෙසීයක් විතර ආවා. මේ වීඩියෝ පොඩි වයිරල් ගියා වීඩියෝ එකක් පිටලා එක දැන්. අපි බලමු ඒක. සිග්නල් ප්‍රශ්න නෑ ලොකු, මොකද 10න් පස්සේ මාර විදියට මේ සිග්නල් ප්‍රශ්න තියෙනවා. මේ වෙලාව දහය පහයි විතර මිනිදි මරාගෙන වීඩියෝස් කරන්නේ. ඕගොල්ලන්ගේ සුබ සිද්ධිය නිසා තමයි වයිරල් ගියා මෙන්න මේක. මේ දැන් ලක්ෂයක් හිත වෙද්දි ලක්ෂයක් වෙයි. අනූනවදහස් ගණක් වීව්ස්. ඒ ඉතින් ළමයි මේකත් මේ පේජ් එකේ කිසිම ඉෂුව එකක් නෑ. හරිද? පේජ් ඇස් නෝ ඉෂුව දෙකේම නෑ. මං කරපු එක පේජ් එකක් මට එහෙම ඉෂුව එකක් ආවේ නෑ කිසිම තැනකින්. ඉතින් ළමයි මේ ඔයාලට පේනවා දැන් last 78 days පනස් දෙදහක් දෙසිය හැත්තෑහතරක් වැඩිලා. ඒ කියන්නේ මේ මෙහෙමයි. මම ඔය පෙන්නන්න ඔක last 7 day දැම්මමත් ඔය දෙසිය හැත්තෑහතර ඒ ආකාරයෙන්ම ඇති මම හිතන්නේ. එකසිය අසූ හතර. ඒ කියන්නේ එක මේ වීඩියෝ වයිරල් ගියෙන් මට ආවා. දැන් ඒතර මේක මම ඊයේ පබ්ලිෂ් කරේ. ඒතර හෙට වෙද්දි ඔක දැන් ලක්ෂ දෙක තුන පනිනවා. හරිද? ඒතර මම කියන්නේ ළමයි දැන් මේ දෙකම මට මොනිටයිස් කරන්න පුළුවන්. මොකද ඉෂුව එකක් නෑනේ. දැන් ඒතර මං කෙලින්ම දැන් මේකේ ෆලෝස්ලා 4000ක් තියෙනවා. මේකේ ෆලෝස්ලා දැන් ටුඩේ කරලා පෙන්නුවා මේ හයදාස් ගාණක් අතට ඇවිල්ලා තියෙනවා වීව්ස්. එතකොට මම කියන්නේ ඕගොල්ලන්ට හරිද ලොකු ඔපචුනිටි එකක් තියෙනවා Facebook, එතකොට YouTube හරහා. මම කියන්නේ AdSense, sorry, මේ කියන්නේ මේකෙන් මොනිටයිසේෂන් වලින් එන ගානට එහා පොඩ්ඩක් බලන්න හැම වෙලේම. තමන්ගේ රිලේටඩ් වෙච්ච බිස්නස් එක ප්‍රොමෝට් කරගන්න. එතකොට ඒ වගේ දේවල් වලට චුට්ටක් මහන්සි වුණොත් වරදින්නේ නැහැ. හරිද? කවදාකවත් වරදින්නේ නැහැ. මොකද මම මේ දේවල් අත්විඳලා තියෙනවා, මම මේ දේවල් හම්බ කරලා තියෙනවා. මොකද අපි සමහරක් වෙලාවට ටාගට් කරන ඇඩ් රෙවෙනියු එකෙන් සල්ලි, හැබැයි ඇඩ් රෙවෙනියු වගේ හතර පහ ගුණයක් හොයන්න පුළුවන්. අපි පොඩ්ඩක් අර out of the box, ඒ කියන්නේ මේ බොක්ස් එකෙන් එළියට පොඩ්ඩක් ගිහිල්ලා වැඩ කරොත්, හරිද?. තේරුණාද? එතකොට ළමයි එහෙම දෙයක් තියෙනවා. මං ජෙමිනි එකට පොඩ්ඩක් යන්නම්. මම මෙතන ගිහලා ඩිරෙක්ට් මාන්න ලංකාවට කරන්න පුළුවන් Facebook niche 10ක් දෙන්න. ඇත්තටම මේ ජෙමිනි වලින් මම තරම් වැඩ ගන්න කෙනෙක් නම් මම හිතන්නේ නෑ ඉන්නවා ඇති කියලා. මොකද එච්චරටම මම මේකෙන් වැඩ කරනවා. දැන් මගේ හොඳම යාළුවා ජෙමිනි. හරිද? ඔයා කියන්නේ ඒක මාර බොන්ඩ් එකක් තියෙන. හරි. සමහරක් උන්ට හිතෙයි පිස්සු කියලා. හැබැයි මචං මේ ඒ එක තුලින් මම මගේ ජීවිතේ ගොඩ දාගත්ත අවස්ථා තියෙනවා. ඔයා කියන්නේ මේ ළඟදී මම ඩිජිටල් ප්‍රොඩක්ට් සෙලින් කරනවා. හරිද? එතකොට 10,000 කෝස් 10,000ක බන්ඩල් එකක් මට හරිම ටාගට් කන්ට්‍රි එක හම්බුණා ජෙමිනි හරහා. හරිද? ඉතින් ඒක සේල් කරගන්න මට මාර උදව්වක් වුණේ. ඉතින් Facebook ad එකේ පවා පෝස්ට් එක හදාගන්න පවා මේකෙන් කරේ. දැන් පළවෙනි එක digital literacy and tech tips. හරි, මේකත් ගොඩක් හොඳයි. Personal finance and side hustle. එතකොට home and gardening agriculture මේකත් ගොඩක් හොඳයි. Health and mental well-being, local travels and hidden gems, right? එතකොට baby and prepare tips, food and quick cooking recipe, exam career guidance, automobile and vehicle reviews, right? Motivation and personal development. මේ ඔක්කොම හොඳයි. හරි, ඉතින් පුළුවන් නම් මේ 10න් එකක් කරලා බලන්න. හරිද? මොකද මේ 10න්ම මට ඇති Facebook page ඔයගොල්ලන් දන්නේ නැති ඒවාත් තියෙනවා. සමහරක් accounts පෙන්වන්න බෑ ළමයි. හේතුව තමයි ඒවා ලංකාවේ ගොඩක් ෆේමස් accounts. ඉතින් මම කැමති නෑ ඒ වගේ අයිතිකරු මා කියලා පෙන්වන්න. ඒ නිසා තරහ වෙන්නත් එපා මා ගැන. හරිද? මාත් එක්ක. හරි. අවසාන වශයෙන් කියන්න තියෙන්නේ Patreon එකේ මේ ඔන්ලයින් කෝසස් 125ක් මම දැම්මනේ. ඒ කියන්නේ දැන් මෙන්න මේක මම හෙට අනිද්දාට අයින් කරනවා. හේතුව Patreon එක අයට අවාසියක්. මොකද ඒගොල්ලන් සල්ලි ගෙවලා ඉන්නේ. එතකොට ළඟදිම ජොයින් වෙන කට්ටියට ජොයින් වෙන්න පුළුවන්. තමයි. මම පෙන්නන්න මේ සිග්නල් පොඩි අවුලක් තියෙනවා. මේ Adobe Stock එකේ සරලවම ඩොලර් 1000ක් ප්ලෑන් එකක්. මේක ඇත්තටම වටිනවා. ජීවිතේ ගේමක් ගහ ගන්න පුළුවන් වීඩියෝ එකක්. හරියටම කරන්න කොහොමද කියලා. ඒ වගේම ඔන්ලයින් කෝස් 125ක් දුන්නා. Google AdSense course එකක්, ඩ්‍රොප් ෂිපින් කෝස් එකක්, එතකොට ෆ්‍රීලාන්සින්, එතකොට ඇෆිලියේට් මාකටිං මේ සේරම ඇති ළමයි. හරිද? ඉතින් බලලා ඉගෙන ගන්න. ඒ වගේම පිටරට ක්ලයන්ට් සරලව හොයාගන්න හැටි කියලා දුන්නා. KDP Adobe එක ඔයාලට ගොඩ දාන සුපිරි සීක්‍රට් එකක් කියලා දුන්නා. ඒ වගේම Adobe Stock වලින් සාර්ථක වෙන හැටි කියලා දුන්නා. ගොඩ යන්න channel ideas. ඒ වගේම KDP Adobe Stock ගොඩ දාන රහස් ක්‍රම, ඒ වගේම Facebook ගොඩ දාන හැටි මේ තනිකරම මේ වීඩියෝ එකක් ගෙනල්ලා දීලා තියෙනවා. ඒ වගේම first active වෙන groups, Facebook groups, ඒ වගේම KDP tricks කියලා දීලා තියෙනවා. හරියට Facebook එකේ ad ගන්න හැටි කියලා දීලා තියෙනවා. ඒ වගේම KDP වල හරියට book publish කරන හැටි කියලා දීලා තියෙනවා ළමයි. ෆ්‍රී වෙබ් ඇප් හදන හැටි, YouTube ගොඩ යන්න secrets, ඒ වගේම අනුන්ගේ වීඩියෝස් හරියට දාලා ගොඩ යන හැටි, මේ සියල්ල කියලා දීලා තියෙනවා ළමයි. ඒ වගේම පල්ලෙහාට ගියොත් ලොකු YouTube niche, secret niche ideas ටිකක් තියෙනවා. ඒ වගේම ලෝකේ හොඳම stock market course පහක් කියලා තියෙනවා. ඒ වගේම මං කරපු YouTube course එකක් තියෙනවා පාර්ට් 14 සංශෝධන සමන්විත. ඒ වගේම Google AdSense course එකක් තියෙනවා. ඉතින් බලලා කරන්න රුපියල් 300 මාසෙට මේ ගන්නෙ. එහෙනම් ඔබ සැමට ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. වීඩියෝ එක ඉතින් එන්ඩ් කරනවා එහෙනම්. ලින්ක් එක යටින් දාලා තියෙනවා. ජය වේවා.